ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඔයාලා අදත් එක්ක වෙලා ඉන්නේ. වීඩියෝ පටන් ගන්න කලින් channel එකට අලුත් අය අපේ channel එකට ඔයාලා අලුත් කෙනෙක් නම් අපේ channel එකේ අලුත් වීඩියෝ බලන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribers ලා ලක්ෂයට තව පොඩි ගාණක් තියෙන අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා අපේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න මෙවැනි තොරතුරු දිගින් දිගටම දැනගැනීමේ හැකියාව තියෙන ඔයාලට. එතකොට අද විදියට අපි කතා කරන්නේ අස්වැසුම සම්බන්ධයෙන් සුවිශේෂී අප්ඩේට් එකක් පිළිබඳව අපෙන් ගොඩක් අය අහලා තිබ්බා. අස්වැසුම වැඩිවීමේ තොරතුරු පිළිබඳව මං ඔයාලට කලින් වීඩියෝ එකේදී කතා කරා. ඒ ගැන අලුතෙන් අප්ඩේට් එකක් ආවොත් ඔයාලව ඉස්සරම දැනුවත් කරනවා අපි කියලා. අද වීඩියෝ අපි ඒ ගැන තමයි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ අස්වැසුම මාර්තු මාසයේදී වැඩි වෙන දේ පිළිබඳව. ඒතකොට මේක වැඩිවීම සම්බන්ධයෙන් කතා කරද්දී පළවෙනි අදියරේ සහ දෙවෙනි අදියරේ හැමෝටම මේ වැඩිවීම බලපානවා කියලා තමයි සඳහන් කරන්නේ. ඒ වගේම මේක ඔයාලට මාර්තු මාසයේ ගොඩක් දුරට අන්තිම වෙනකොට වගේ තමයි ලබා ගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැති වුණොත් මාර්තු මාසයේ මුදලත් එක්ක නෙවෙයි ඔයාලට අප්‍රේල් මාසයේදී තමයි මේ මුදල් වැඩිවීම බලා ගැනීමේ හැකියාව ගොඩක් දුරට තියෙන්නේ. ගොඩක් අය අහලා තිබෙන හින්දා මං හිතුවා මේ ගැන විශේෂයෙන්ම හොයලා බලලා ඔයාලා දැනුවත් කරන්න ඕනි කියලා. ගොඩක් දුරට මේක එක එක්කෙනාට වෙනස් වෙනවා. 5000ක් ලැබිච්ච අයට 10000ක්, ඒ වගේම 2500 ලැබිච්ච අයට 5000ක්, 10000 ලැබිච්ච අයට 15000ක් වශයෙන් තමයි මේ වෙනස් වීම සිදු වෙලා තියෙන්නේ. ඒක ඔයාලගේ තියෙන වටපිටාවත් එක්ක වෙනස් වෙනවා. අනිවාර්යයෙන් මේ වැඩිවීම සිදු වෙනවා කියලා තමයි අපිට අප්ඩේට් එක ලැබිලා තියෙන්නේ. අපි බලමු කොයි විදිහට මේක සිදු වෙයිද කියලා. මේ සම්බන්ධයෙන් දැනුවත් කරන්න මම වීඩියෝ එක ගෙන ආවා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. කලින් කිව්වා වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් ක්ලික් කරලා තියන්න අමතක කරන්න එපා. එහෙනම් වීඩියෝ මෙතන අවසන් කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.